හායි, අද මං ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ සන් ක්‍රීම් දෙක ගැන පොඩි වීඩියෝ එකක්. ඉතින් හැමෝම මේ වෙනකොට දන්නවා දැනට ලංකාවේ ගන්න තියෙන හොඳම බ්‍රෑන්ඩ් එකක හොඳම සන් ක්‍රීම් දෙකක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ SPF 60. ඉතින් මේකෙන් ඔයගොල්ලන්ට පැය 3ක් 4ක් වගේ යනකම් අවුවට පිච්චෙන්නේ නැතුව ඉන්න පුළුවන්. ගොඩක් හොඳ සන් ක්‍රීම් එකක් මේක. අපේ ලංකාවේ තියෙන අවුවත් එක්ක මේ වගේ SPF එකක් තියෙන එකක් නම් ගොඩක් හොඳයි. මේකේ ග්‍රෑම් 100ක් අඩංගු වෙනවා. මෙතන ඔයාලට ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එක සහ ඒ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. මේ ක්‍රීම් ආලේප කරාම ලොකු වයිට් එකක් හිටිනවා කියලා හැමෝම කියනවා. මෙහෙමයි ඔයාලා මේකෙන් අපි ෆවුන්ඩේෂන් එකක් ආලේප කරන ආකාරයට ඩොට් වශයෙන් තියලා ඔයාලගේ ස්කින් එකට හරියන කලර් එක හදාගන්න. ගොඩාක් අරගෙන නම් ආලේප කරන්න එපා. ඒ පොඩි වයිට් එක නිසා තමයි ඔයාලව අවුවෙන් ආරක්ෂා කරන්නේ. මේක ආලේප කරාම ඔයාලට මේකප් එකක් දාන්න අවශ්‍යත් නෑ. ෆේස් එක ලස්සනට හදාගන්න පුළුවන් ක්ලියර් එකට තියෙනවා. එතකොට මේ තියෙන්නේ ඒකෙම 90 SPF 90 කියන්නේ ගොඩක්ම ගොඩක් හොඳයි. ඔයාලා අවුවට පිච්චෙන්නෙම නැති තරම්. ඉතින් අපි බලමු මේකේ ඩීටේල්ස්. මේකෙත් ග්‍රෑම් 100ක් තමයි අඩංගු වෙන්නේ. මේක සන් ක්‍රීම් එකක් ඔයාලට මාස ගාණක් පාවිච්චි කරන්න පුළුවන්. පොඩි ප්‍රමාණයක් ගත්තාම හොඳටම ඇති. මූණට විතරක් නෙමෙයි අත් කකුල් වලටත් ගොඩක් හොඳයි. ඔයාලා ඩේ එකට බොඩි ලෝෂන් එකක්, ඩේ ෆේස් ක්‍රීම් එකක් ආලේප කරනවා නම් ඒක ආලේප කරලා මේක ආලේප කරන්නත් පුළුවන්. එහෙම නැත්තම් මේ සන් ක්‍රීම් එක විතරක් ඔයාලට ඩේ ක්‍රීම් එක විදියට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ සන් ක්‍රීම් ගැන තව විස්තර මේ වගේ මිල ගණන් දැනගන්න ඕනේ නම් අපි දාන නම්බර් එකට මැසේජ් එකක් දාන්න. Thank you. Subscribe කරන්න.